verse 6. අපි පෙරලා ගනිමු 1 තිමෝති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයට. But godliness with contentment is great gain. ලත්පමණින් සතුටු වීම සමග භක්තිවන්තකම මහත් ලාභයක්මය. போதுமென்ற மனதுடனே கூடிய வேத பக்தியே மிகுந்த ஆதாயம். දැන් ඇත්තට இப்போ உண்மையாக புதிய ஏற்பாடு எழுதப்பட்டது கிரேக்க மொழியிலே. දැන් ඇත්තටම ඇවිල්ලා මේ අලුත් කිව්සුම ලියලා තිබෙනේ ග්‍රීක භාෂාවෙන්. கிரேக்க மொழியிலே இந்த வசனத்தை வாசிக்கும் பொழுது ග්‍රීක භාෂාවෙන් මේ වචනේ කියවනකොට ஆனால் என்று தொடங்குகிறது. එහෙත් කියලා පටන් ගන්නවා. தமிழிலே அப்படி இல்லை. නමුත් සිංහලෙන් සිංහලෙන් එහෙම නැහැ. සිංහලෙන් එහෙම නැහැ. Now in English it correctly commences with the term but, which is found in the Greek Bible. The Greek Bible says, but godliness with contentment is great gain. கிரேக்க மொழி எப்படி சொல்லுகிறது என்றால் ග්‍රීක භාෂාව කොහොමද කියන්නේ කිව්වොත් ஆனால் නමුත් தேவ பக்தியுடன் கூடிய இல்ல போதும் என்ற மனதுடனே கூடிய தேவ பக்தியே மிகுந்த ஆதாயம். ඒ කියනවිල ලත්පමණින් සතුටු වීම සමග භක්තිවන්තකම මහත් ලාභයක්මය. ග්‍රීක් වල තියෙන්නේ නමුත් කියලා පටන් ගන්නවා ග්‍රීක් එක. ஆனால் என்று தொடங்குகிறது. புரியுதா? නමුත් කියලා පටන් ගන්නවා. இப்போ ஆனால் என்று தொடங்கினால் දැන් නමුත් කියලා පටන් ගත්තත් அதற்கு முன் இருக்கின்ற வசனங்களோட அந்த வசனம் தொடர்புடையது என்று அர்த்தம். ඒ කියන්නේ ඒිට කලින් තිබෙන වචනත් එක්ක ඒට සම්බන්ධතාවයක් තියෙනවා කියලා අර්ථකථනය දෙනවා. If a verse commences with the expression but, it tells us that it's connected to the foregone verses, which we are going to look at today. இன்றைக்கு அதற்கு முதல்ல உள்ள சில வசனங்களை பார்க்க போகிறோம். අපි ඒිට කලින් තිබෙන සමානක් වචන බලන්න යනවා. அதற்கு பிறகு உள்ள வசனங்களையும் கொஞ்சம் பார்க்க ඒිට போகிறோம். පසු තිබෙන වචනත් බලන්න යනවා. உண்மையாக இந்த வசனம் மூலமாக என்ன ஆண்டவர் உங்களுக்கு சொல்லுகிறார் எனக்கு சொல்லுகிறார் என்று இன்றைக்கு பார்ப்போம். Okay? ඇත්තටම මේ වචන තුනේ දෙවියන් වහන්සේ ඔබටත් මටත් මොනවද කියන්නේ කියලා අද දවසේ බලන්න So යනවා. we are going to look at the context of this verse in which Paul admonishes or exhorts Timothy to be content and to be godly, which he says is great gain. இப்போ பாருங்கள் நாங்கள் வருமானம் என்று சொல்லும் பொழுது දැන් බලන්න අපි ආදායම කියලා කියනකොට வருமானம் அல்லது லாபம் என்றால் ஆதாயம் என்று சொல்லும் பொழுது ආදායම නැත්තම් ලාභය කියලා කියනකොට பலவிதமான ஆதாயங்கள் உண்டு. නොඑක ආකාරයෙන් ආදායම මාර්ග තිබෙනවා. இப்போ பாருங்கள் நாங்கள் வியாபாரம் ஒன்றை செய்தால் දැන් අපි ව්‍යාපාරයක් පටන් ගත්තා නම් சிலருக்கு நஷ்டம் வரும். සමහරක් අයට පාඩු සිදු වෙනවා. சில பேருக்கு பெரு நஷ்டம் வந்து සමහරක් අයට බොහෝ පාඩු විඳලා அங்கிருந்து தொடங்குவோமா? අපි එහෙ ඉඳලා පටන් ගමුද? மிகுந்த நஷ்டம். ඒ කියන්නේ ඊට බොහෝ ලෙස පාඩු විඳලා So let's look at the range of profit, okay? Starting with great loss. On the one extreme, it's great loss. மிகுந்த நஷ்டம். කියන්නේ මහත් පාඩුවක ඉඳලා අපි පටන් ගමු. மிகுந்த நஷ்டம் வந்தால் என்ன நடக்கும்? මහත් පාඩුවක් සිදු වුණා නම් කුමක්ද සිද්ධ වෙන්නේ? வியாபாரமே போய்விடும். ව්‍යාපාරයම නැති වෙනවා. So when you experience great loss, you will lose your business. இன்னொன்று அடுத்தபடி තවත් පියවරක් තිබෙනවා நஷ்டம். පාඩුව. பெரு நஷ்டம் அல்ல, මහා පාඩුවක් නොවේයි நஷ்டம். පාඩුවක්. வியாபாரம் இல்லாமல் போய் விடாது. ව්‍යාපාරය නැතුව ගිහිල්ලා නැහැ. ஆனால் அநியாயம் அந்த வியாபாரத்துக்கு பணம் போட்டது. නමුත් අපරාධේ ව්‍යාපාරයට මුදල් ආයෝජනය කරපු එක. The next level is loss. Not great loss, but loss. In which you will not lose your business, but you have lost a lot of money, peace and joy. In vain you started that business. அந்த வியாபாரத்தை தொடங்கினதே அநியாயம். ඒ ව්‍යාපාරය ආරම්භ කළේම අපරාධය. பணம் போச்சு, මුදල් විනාශ වුණා. நிம்மதி போச்சு, මගේ සැනසීම නැති වුණා. சந்தோஷம் போச்சு, සන්තෝෂය නැතුව ගියා. எதிர்பார்ப்பு போச்சு. බලාපොරොත්තු නැතුව ගියා. சரியா? அடுத்தது මීළඟට மூன்றாவது லெவல், තුන්වෙනි පියවර லாபமும் இல்ல நஷ்டமும் இல்ல. ලාභයකුත් නැහැ පාඩුවකුත් නැහැ. The next level, the third level is no loss but no gain. போட்ட பணம் வந்துருச்சு, ඒ කියන්නේ දාපු මුදල ආපහු ලැබුණා. அப்பாடா අම්මේ நஷ்டம் இல்ல, පාඩුවක් නැහැ. ஆனா லாபமும் இல்ல. නමුත් කිසිම ලාභයකුත් නැහැ. So the third level is that you have not lost anything, but then you have not gained anything, right? அடுத்த நாலாவது படி හතරවෙනි පියවර லாபம். ලාභය. வாவ், சந்தோஷம். හරි සන්තෝෂයි. போட்ட பணமும் வந்தது, ආයෝජනය කරපු මුදලුත් ලැබුණා. ஆதாயமும் வந்தது. ආදායමත් ලැබුණා. அப்படித்தான் வியாபாரம் இருக்க வேண்டும். එහෙම තමයි ව්‍යාපාරයක් තියෙන්නේ. அப்படித்தான் நல்ல நல்ல வியாபாரிகள் இருப்பார்கள். එහෙම තමයි යහපත් ව්‍යාපාරිකයන් සිටින්නේ. So level 4 is gain. You know, I put money, I started a business, I got all what I invested back, and then I also have got more, and it's a profit. So it's a wonderful business. Many people make money like that.
ஆனால் ஐந்தாவது படி என்று ஒன்று இருக்கிறது. නමුත් පස්වෙනි පියවරක් කියලා එකක් තියෙනවා. மிகுந்த ஆதாயம். ඒ කියන්නේ ඊට අධික ලෙස ආදායම. Now the fifth level is great gain. பெரிய ஆதாயம். ඒ කියන්නේ ඊට අධික ආදායම. எந்த தெய்வமே මගේ දෙයිය. எதிர்பார்க்கவே இல்லை. බලාපොරොත්තු වුණේම නැහැ. ஓட்ட பணமும் வந்தது. දාපු මුදලුත් ලැබුණා. இன்னும் லாபமும் வந்தது. තවත් ලාභය පැමිණියා. இன்னும் நிறைய பணம் வந்தது. තවත් මුදල් විශාල ලෙස පැමිණියා. பிசினஸ்னா இப்படி தாண்டி இருக்கு. ව්‍යාපාර නම් මේම තමයි තියෙන්න ඕනේ. இப்போ அவர் கோடீஸ்வரர். දැන් ඔහු කෝටිපතිය. இப்போ அவருக்கு பெரிய சந்தோஷம். දැන් ඔහුට විශාල ලෙස සන්තෝෂයි. சரியா? හරිද? இப்போ இந்த 5 லெவல்ல මේ පස්වෙනි පියවරේ எந்த லெவல்ல நீங்க இருக்கிறீங்கோ, කොයි පියවරේද ඔබ සිටින්නේ? எந்த லெவல்ல இருந்தா நல்லமுங்கோ. කොයි පියවරේ සිටියානන්ද හොඳ? Now in these 5 levels, now you better analyze and think in what level are you in, and then you think in what level you will be happy to be in. You know what I would want to be? On the 5th level. எனக்கு எந்த லெவல்ல இருக்கணும் தெரியுமா? මට කොයි තැනට යනවද කැමති? 5வது லெவல். පස්වෙනි පියවර. 5வது லெவல் ஒன்னு இருக்கும்போது පස්වෙනි පියවරේ ඉන්නකොට என்னத்துக்குடி 4வது லெவல்ல குந்திக்கிட்டு இருக்கணும்? මොකටද 4වෙනි லெவல்ல ඉන්නේ? அதாவது மிகுந்த ஆதாயம் வரக்கூடிய வியாபாரம் இருந்தா, ඒ කියන්නේ අධික ලාභයක් ලැබෙන ව්‍යාපාරයක් තිබුණා නම් சும்மா ஆதாயம் எடுத்துக்கிட்டு என்னதுக்கு இருப்பான்? නිකන් ඒ සුළු ලාභයක් අරගෙන. மிகுந்த ஆதாயத்தை எடுப்போம். ඒ කියන්නේ අධික ආදායම ලබා ගමු. If there is a level 5 where you can obtain great gain, why do you need to be in level 4 where you have a gain? You better go to the next level, right? ஆமாவா இல்லையா? එහෙම නෙවෙයිද? ஆனால் இப்போ නමුත් දැන් நீங்கள் பொருளாதாரத்தில் ஆர்த்திகே, ඔබට ආර්ථිකය තුල நிம்மதியில், සැනසීම, வாழ்க்கையில் ජීවිතය எந்த நிலையில் இருக்கிறீர்கள் என்று நீங்கள் தான் கண்டுபிடித்துக் கொள்ள வேண்டும். කොයි ආකාරයෙන්ද තිබෙන්නේ කියලා ඔබලා තමයි හොයාගන්න It's අවශ්‍ය. entirely up to you for you to decide which level are you in. Some of you may be in level 1 where you have lost everything and you have become a dud. சில பேர் வந்து முதலாவது லெவல்ல இருக்கலாம். எல்லாம் இழந்து போய் ஒண்ணும் இல்ல, திரும்பறதுக்கான இல்ல, வாழ்க்கை முழுக்க கடன். සමහරක් අය ඇවිල්ලා පළවෙනි පියවරේ ඉන්න පුළුවන් ඇවිල්ලා හැමතැනම ණය වෙලා කිසිම දෙයක් නැතිව ගිහිල්ලා. சில பேர் வந்து සමහරක් අය ඉන්නවා போடுறீங்க, நிறைய விஷயங்களை முதலீடு பண்றீங்க, කියන්නේ බොහෝ දේවල් දානවා, බොහෝ දේවල් වලට මුල් තැන දෙනවා. ஆனால் லாபம் இல்லை. නමුත් කිසිම ලාභයක් නැහැ. சில பேர் සමහරක් අය ஏதோ ඔය එක විදිහකට some people, they are saying, oh yeah, we are surviving, we are existing, right? We're not living, but we are just existing. ஏதோ வண்டி ஓடுது. කොහොම හරි මේ වාහනේ දුවා ගන්නවා. சில பேர் சொல்வார்கள், සමහරක් අය කියනවා கர்த்தருக்கு ஸ்தோத்திரம், ස්වාමීන් වහන්සේට ස්තුති වේවා, நான் நன்றாக இருக்கிறேன். මේ යහපත් ලෙස සිටිනවා. ஆனால் பவுல் என்ன சொல்லுகிறார் தெரியுமா தீமோத்தே? නමුත් පාවුල් තුමා මොනවද දන්නවද තිමෝතිස්ට කියන්නේ? பவுல் யார்? පවුල් තුමා කවුද? பெரிய பாஸ்டர். ලොකු පාස්ටර්. தீமோத்தே யார்? තිමෝතියස් කවුද? உதவி பாஸ்டர். මේ උදව් දෙන්නව පාස්ටර්. எபேச சபையை பார்த்து கொண்டிருக்கிறார். එපිස සභාව බලාගෙන සිටිනවා. அவரை பார்த்து தீமோத்தேயு சொல்லுகிறார், ඔහු බලලා මේ කියනවා තිමෝතිස්ට, என்னுடைய சீஷனடா நீ, කියන්නේ මගේ ගෝලයා නුඹ, உனக்கு நான் சொல்லித் தருகிறேன் மிகுந்த ஆதாயத்தை பெற்றுக்கொள்கிற வழி. මම නුඹට කියලා දෙන්න ඉතා අධික ලාභයක සිට ලබා ගන්න The කියලා. senior pastor Paul is now writing to his assistant pastor who is looking after the church in Ephesus, and he is advising him to be enjoying the great gain and thereby being very happy. அவர் என்ன தெரியுமா சொல்லுகிறார்? මොනවද දන්නවද කියන්නේ? தீமோத்தேயுவே, තිමෝතියස් போதும் என்ற மனதுடைய கூடிய සෑහේ කියන සිතත් එක්ක දේව භක්තිය මිகுந்த ආදායමඩා, දේව බය විශාල ලාභයක් කියලා කියනවා. ඒක ආපහු කියන්නේ පදේ. இப்ப என்ன சொல்றார்? மறுபடி வாசிங்க. Now let's look at what Paul says. But godliness with contentment is great gain. ලත් පමණින් සතුටු වීම සමග භක්තිවන්තකම මහත් ලාභයක්මය. අකෝ දැන් සිංහල අය ඔක්කොම ওই ටික කියන්න. ලක් පමණින් සතුටු වීම, නෑ ලක් පමණින් මොකද්ද? සතුටු වීම සතුටු වීම සමග භක්තිවන්තකම සමග භක්තිවන්තකම මහත් ලාභයක්මය. මහත් ලාභයක්. ඔක්කොම කියන්න මේ පන්දේ. කො කියන්නේ ඔක්කොම? ලත් ලක් පමණින් සතුටු වීම, සතුටු වීම සමග භක්තිවන්තකම මහත් ලාභයක්. මහත් ලාභය. මේ සිංහල අය නැද්ද? අදාවේ නැද්ද චර්ච් එකට සිංහල අය? කෑ ගහලා කියන්න බලන්න. ඔයා පදේ එක එක කියන්න. එතකොට මේගොල්ලෝ කෑ ගහලා කියයි. අයියෙන් කියන්න. ලත් පමණින් ලක් පමණින් අයියෙන් සතුටු වීම සතුටු වීම සමග මහත් භක්තිවන්තකම සමග මහත් භක්තිවන්තකම මහත් ලාභයක්මය. මහත් ලාභය.
මේක කටපාඩම් කරගන්න. இத மனப்பாடம் பண்ணிக்க. எங்க தமிழாக்கள் எல்லாம் சொல்லுவோம் போதும் என்ற மனதுடனே கூடிய தேவ பக்தியே மிகுந்த ஆதாயம். Godliness with contentment is great gain. வேதத்திலே ரொம்ப பெரிய இந்த கண்ட ரொம்ப பெரிய வியாபார வெற்றி அடைவதற்குரிய ரகசிய வார்த்தை இதுதான். ඒ කියන්නේ බයිබලය තුල ඇවිල්ලා ව්‍යාපාර වලින් ඒ කියන්නේ ජය ලබා ගන්න ඕන මහත් විශාලම රහස් වාක්‍යය මේක තමයි. This is the verse which tells us, divulges or discloses us the secret of success. Okay? 1 தீமோத்தேயு 6:6. 1 තිමෝති 6:6. சரியா? ஆனா பிரச்சனை என்னன்னா නමුත් ප්‍රශ්නේ මොනවද කියන්නේ? ஆனால் என்று தொடங்குகிறது. කියන්නේ එහෙත් කියලා පටන් ගන්නවා. அப்ப முதல்ல என்னமோ இருக்குது. ඊට කලින් මොකද්ද දෙයක් තියෙනවා. மூன்றாவது வசனத்திலிருந்து வாசிப்போம். තුන්වෙනි පදේ ඉඳලා අපි කියවමු. Now since it commences with the expression but, we will read from verse 3 onwards so that we understand the context, and I will read it in English and then we can read it in Sinhala and Tamil. Okay? Verse 3. If anyone teaches false doctrines and does not agree to the sound instructions of our Lord Jesus Christ and to godly teaching, he is conceited and understands nothing. He has an unhealthy interest in controversies and quarrels about words that result in envy, strife, malicious talk, evil suspicions, and constant friction between men of corrupt mind who have been robbed of the truth and who think that godliness is a means to financial gain. வாசிங்க. යමෙක් සාරු වචන වලට එනම් අපගේ ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වචන වලටත් භක්තිවන්තකමේ හැටියට ධර්මයටත් එකඟ නොවි වෙනස් ධර්මයක් උගන්වන්නේ නම් ඔහු කිසිවක් නොදැන මෝඩෙක් වචන ගැන ප්‍රශ්න කිරීමෙන්ද වාද කිරීමෙන්ද උමතුව අහංකාරව සිටී. අහංකාරව ඉන්න මෝඩෙක්. එයින් ඊර්ෂ්‍යාවද විවාදයේද අපහාසයේද නපුරුයයි සිතීම්ද දූෂ්‍ය වූ සිත් ඇත්තා වූ සැබෑවෙන් වෙන්ව සිටිනා වූ භක්තිවන්තකම ලාභයට මාර්ගයකයි සිතන්නා වූ. භක්තිවන්තකම ඒක ආපහු කියන්න. භක්තිවන්තකම ලාභයට මාර්ගයකයි සිතන්නා වූ. භක්තිවන්තකම අතන ආර්ථික කියලා නෑ. නමුත් අපි ඉංග්‍රීසියෙන් ෆයිනෑන්ෂල් කියලා දැක්කා. ග්‍රීක වල තියෙනවා ආර්ථික ලාභයක් කියලා හිතන මෝඩ පප්පලලු ඉඳගන්න. தமிழ்ல வாசிங்க. ஒருவன் நம்முடைய கர்த்தராகிய இயேசு கிறிஸ்துவின் ஆரோக்கியமான வசனங்களையும் தேவ பக்திக்கேற்ற உபதேசங்களையும் ஒப்புக்கொள்ளாமல் வேற்றுமையான உபதேசங்களை போதிக்கிறவனானால் அவன் இருமாப்புள்ளவனும் ஒன்றும் அறியாதவனும் தர்க்கங்களையும் வாக்குவாதங்களையும் பற்றி நோய் கொண்டவனுமாய் இருக்கிறான். நோய் கொண்டவன். அவைகளாலே பொறாமையும் சண்டையும் தூஷணங்களும் பொல்லாத சம்சயங்களும் உண்டாகி கெட்ட சிந்தனை உள்ளவர்களும் சத்தியம் இல்லாதவர்களும் தேவ பக்தியை ஆதாய தொழில் என்று எண்ணுகிறவர்களுமாய் இருக்கிற மனுஷர்களால் உண்டாகும் மாறுபாடான தர்க்கங்களும் பிறக்கும். இப்படிப்பட்டவைகளை விட்டு விலகு. අර අන්තිමට මොනවද කියලා තියෙන්නේ? මේ දේවල් වලින් අයින් වෙන්න කියලා තියෙනවා. இப்படிப்பட்டவைகளை விட்டு விலகு. මෙවන් දේවල් වලින් ඉවත් වෙන්න කියලා කියනවා. அந்த அந்த ரெண்டு வசனங்களையும் நான் சுருக்கமாக உங்களுக்கு விளக்கப்படுத்துகிறேன். මේ වචන දෙක ඉක්මනින්ම විග්‍රහ කරන්න. I'll explain those two verses in short, right? இன்றைக்கு என்ன நடந்திருக்கிறது? මොනවද සිද්ධ වෙලා තිබෙන්නේ? தேவனுக்குள்ளே வந்து දෙවියන් වහන්සේ වෙතට ඇවිල්ලා கர்த்தரால் அழைக்கப்பட்டு ස්වාමින් වහන්සේ කැඳවලා அபிஷேகப்பட்டு ආලේප කරලා கர்த்தருக்கு தங்களை அர்ப்பணித்த சில ஊழியக்காரர்கள் ස්වාමින් වහන්සේ වෙතට තමාව කැප කරව සමහරක් සේවකයන් திடீரென உலகத்தை பார்க்கிறார்கள். එකපාරටම ලෝකය බලනවා. உலகத்தை பார்க்கும் பொழுது ලෝකය බලනකොට அவர்களுடைய வாழ்க்கையின் தேவைகள் அதிகரிக்கின்றன. ඒ කියන්නේ ඔවුන්ගේ ජීවිතයේ අවශ්‍යතාවයන් වැඩි වෙනවා. Those who become Christians, some of them are called and they step into the ministry, they commit their lives, and then all of a sudden they start to look at the world, and all of a sudden they feel, oh my God, I have more needs in my life. என்னுடைய வாழ்க்கையிலே நிறைய தேவைகள் வந்து விட்டது என்று நினைக்கிறார்கள். අනේ මගේ ජීවිතේ බොහෝ අවශ්‍යතාවයන් තියෙනවා කියලා හිතනවා. உலகத்தில் இருக்கிற விஷயங்களை பார்த்தவுடன் அதெல்லாம் எனக்கு வேண்டும் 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 என்று ஆசைப்பட ஆரம்பிக்கிறார்கள். ලෝකයේ තියෙන සමහරක් විෂයන් බලපුවාම මේ දේවල් මට අවශ්‍යයි කියලා ආශාව වෙනවා. பிரச்சனை என்ன நடக்கிறது? ප්‍රශ්නේ මොනවද කිව්වොත් ஒரு ஊழியத்தில் இருக்கும் பொழுது සේවයේ සිටින විට கர்த்தர் சொல்லி இருக்கிறார், ස්වාමින් වහන්සේ කියලා තියෙනවා உன் தேவைகளை சந்திப்பேன் என்று. නුඹේ අවශ්‍යතාවල් සියල්ලක්ම සපයලා දෙනවා කියලා. உனக்கு வேண்டியதெல்லாம் வாங்கி கொடுப்பேன் என்று சொல்லவில்லை. ඒ කියන්නේ නුඹට අවශ්‍ය සියලු දේක්ම මම අරන් දෙනවා කියලා කිව්වේ නැහැ. அவருக்கு வக்கில்லாதபடினால் அல்ல, ඒ කියන්නේ උන්වහන්සේට නැති නිසා නෙවෙයි, நமக்கு தேவையில்லாதபடி. කියන්නේ අපිට අවශ්‍ය නැති නිසා. Now our God, our God has said that I will meet all your needs. Not that he is unable to meet our wants, but he knows that we don't
need what we want. Just he's trying to be a good parent. அவர் ஒரு நல்ல அப்பாவாய் நல்ல பெற்றோராய் இருக்க பாருங்க, அவ்வளவுதான். ඒ කියන්නේ උන්වහන්සේ කැමති වෙනවා යහපත් දෙමව්පියන් ලෙස සිටින්න අපිට. இந்த இடத்துல இருக்கிற பெற்றோர், කියන අපි සමග සිටින දෙමව්පියන්. உங்கள் பிள்ளை வேண்டும் என்று சொல்கிற எல்லாவற்றையும் கொடுக்க மாட்டீர்கள். ඒ කියන්නේ ළමයි ඕන කියන හැම දෙයක්ම ලබා දෙන්නේ නැහැ. உங்கள் கையில இருந்தாலும் நீங்கள் கொடுக்க மாட்டீர்கள், அப்படித்தானே? ඒ කියන්නේ ඔබේ අතේ තිබ්බත් ඒක දෙන්නේ නැහැ ළමයාට. பிள்ளைக்கு அது தெரியாது. ළමයාට ඒක දන්නේ නැහැ. பிள்ளை நினைக்கும் அந்த பிள்ளைக்கு அது தேவை என்று. ළමයා හිතනවා මට ඒක අවශ්‍යයි කියලා. உங்களுக்கு தெரியும் பிள்ளைக்கு இது கூடாது என்று. නමුත් ඔබට දන්නවිල් ළමයාට මේක අවශ්‍ය නැහැ කියලා. ஆண்டவர் எல்லாவற்றையும் கொடுக்க மாட்டார். දෙවියන් වහන්සේ හැම දෙයක්ම මේ වගේ දෙන්නේ නැහැ. We parents know that we are not going to give everything to our child, even if the child wants them. Why? Because we know that some of those things could be very detrimental to the child, and we know what to give and what not to give. ஆண்டவருக்கு தெரியும் என்னத்தை எங்களுக்கு கொடுப்பது என்று. දෙවියන් වහන්සේට දන්නවිල කුමන දේවල් දෙන්න අවශ්‍ය කියලා. ஆனால் ஊழியக்காரர்களும் விசுவாசிகளும் என்ன செய்கிறார்கள்? සේවකයන්ට ඇදහිලිවන්තයන්ට මොනවද කරන්නේ? உலகத்தின் மேல் தங்களுடைய பார்வை போனவுடன் ලෝකයේ මැදවිල තමන්ගේ දැස තබලා அது வேண்டும் இது வேண்டும் அது வேண்டும் இது வேண்டும் என்று அவர்களுக்குள்ளே அந்த ஆசை வருகிறது. ඒ කියන්නේ අර කෝණ මේ කෝණ කියලා ඇවිල්ලා ඔවුන්ගේ තුල ආශාව වර්ධනය කරගන්න. வெளியே இருந்த ஆசை வர வேண்டும் என்றால், ඒ කියන්නේ එළියේ ඉඳලා ආශාව ඇතුළට පැමිණෙන්න අවශ්‍ය නම් அது நுழைவதற்கு உள்ளத்திலே இடம் வேண்டும். ඒ කියන්නේ ඇතුළට රිංග ගන්න ඉඩ අවශ්‍යයි. You know, they begin to lust after the things of the world, and to entertain the lusts of the world they need to make room in their hearts. Okay, what happens? The heart is full of satisfaction when we become Christians. எங்களுடைய இருதயம் திருப்தியால் நிரம்புகிறது நாங்கள் ரட்சிக்கப்படும் பொழுது. ஆமாவா இல்லையா? ඒ කියන්නේ අපේ හදවත තෘප්තිමත් වෙනවා ඇවිල්ලා අපි ගැලවීම ලබනකොට. එහෙම නොවේද? ரட்சிக்கப்பட்ட நாள் ஞாபகம் இருக்குதா? ගැලවීම ලැබු දවස මතකද? சரி, ஒரு மாதத்துக்கு முத இந்த இடத்துல ஆண்டவர் கொடுத்த ஆராதனையில எல்லாரும் திருப்தி அடைஞ்சமா இல்லையா? ඒ කියන්නේ එක මාසයකට කලින් මෙමෙ ස්ථානයේ තිබ්බ දෙවියන් වහන්සේ තුල ඔබලා සියලු දෙනාම තෘප්තිමත් වුණා නේද? You know, let alone salvation. What happened last month? Here we were all satisfied when the Lord poured out his love. ஆண்டவர் தன்னுடைய அன்பை எங்கள் மேல் ஊற்றின பொழுது, ඒ කියන්නේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ප්‍රේමය වගුරුවන අවස්ථාවේදී எங்களுடைய உள்ளமெல்லாம் நிறைந்தது. අපේ අතුලාන්තයේ සියලු දෙනාගේම අතුලාන්තයන් පිරුණා. එහෙම නොවේද? அந்த நாள்ல என்ன சொன்னோம்? அந்த நாளிலே என்ன சொன்னோம்? ඒ දවස් දින මොනවද කිව්වේ? திருப்தியா இருக்குது. තෘප්තිමත්ව සිටිනවා We were කියලා. satisfied. When we became Christians, we were satisfied. நாங்கள் ரட்சிக்கப்படும் பொழுது நாங்கள் திருப்தி அடைந்தோம். අපි ගැලවීම ලබන විට අපි තෘප්තිමත් වුණා. அந்த திருப்தி வெளியே போனால் தான் ஆசை உள்ளே வர முடியும். ඒ තෘප්තිය ඇවිල්ලා එළියට ගියා නම් තමයි ආසාව ඇතුළට පැමිණෙන්නේ. If only the satisfaction leaves us, our hearts will have room to entertain wants and lusts. புத்தா உட்காரவங்க பேசாதீங்க. துவ சத்தம் உட்கார இந்த கண்ட லிசன். நல்லா கவனிங்க, இது ரொம்ப முக்கியமான ஒரு இது. හොඳට හවුම්කා දෙන්න මේක වැදගත් දෙයක්. என்ன நடக்கக்கூடாது மிஷா, பேசாம உட்காந்துருக்கணும். நீங்க பிள்ளைகளை அடக்கி வைங்க, பேச வேணான்ட்டு. மிஷா கேளுங்களே, හවුම්කා දෙන්න. திருப்தி எங்கள் உள்ளத்தில் இருக்கும் வரை තෘප්තිමත්කම අපේ ඇතුලාන්තයේ තියෙන කල් ஆசைகள் எங்கள் உள்ளத்துக்குள் வர முடியாது. ආශාව අපේ ඇතුලාන්තයට එන්න බෑ. Come on, listen to this. As long as we have satisfaction in our hearts, no lust, no wants can enter into our hearts. And we are already filled with satisfaction when we became Christians. நாங்கள் ரட்சிக்கப்படும் பொழுது ஏற்கனவே திருப்தியால் நிரம்பினோம். ඒ කියන්නේ අපි ගැලවීම ලබනකොට අපි තෘප්තිමත්කමින් අපි පිරුණා. அந்த திருப்தி போனவுடன் ඒ තෘප්තිමත්කම ගිය ගමන් ஆசை நுழைந்து விடுகிறது. ආශාව ඇතුළත් වෙනවා. And when that satisfaction leaves, lust enters in. அதைத்தான் பவுலடியார் சொல்லுகிறார். ඒක තමයි පෞල්තුමා කියන්නේ. அப்போ அந்த திருப்தி போனவுடன் ඒ කියන්නේ තෘප්තිය ගිය ගමන් தான் போகிற சபையை குறித்த திருப்தி இல்லாமல் ඒ போய்விடும். කියන්නේ තමන් යන්නා වූ සභාව ගැන තෘප්තිමත්කම නැති වෙනවා. தான் கேட்கிற பிரசங்கத்தை குறித்த திருப்தி இல்லாமல் තමන් போய்விடும். අසන්නා වූ දේශනාවේ තෘප්තිමත්කමක් නැති වෙනවා. தன்னுடைய ஆராதனையிலே திருப்தி இல்லாமல் போய்விடும். තමන්ගේ මේ නමස්කාරයේ මේ තෘප්තිමත්කමක් නැති වෙනවා. வேதத்தை வாசிக்கும் போது திருப்தி இல்லாமல் போய்விடும். බයිබලයේ කියවන විට තෘප්තිමත්කමක් නැති වෙනවා. வேதாகம கல்லூரியிலே படிக்கும் பொழுது திருப்தி இல்லாமல் போய்விடும். බයිබල් විද්‍යාලයේ ඉගෙන ගන්නකොට තෘප්තිමත්කමක් නැති වෙනවා. சாப்பிடுகிற சாப்பாட்டில் திருப்தி இல்லை. ආහාර කරන ආහාරවල කිසිම තෘප්තිමත්කමක් உடுத்துகிற නැහැ. உடையில் திருப்தி இல்லை. අඳින ඇඳුම් වල තෘප්තිමත්කමක් නැහැ. வாழுகிற வீட்டிலே திருப்தி இல்லை. வீட்டை குறித்து திருப்தி இல்லை. ඉන්නා වූ නිවස පිළිබඳව තෘප්තිමත්කමක් නැහැ. வாழுகின்ற சூழலை குறித்து திருப்தி இல்லை. තමා ජීවත් වන්නා වූ සමාජය පිළිබඳව තෘප්තිමත්කමක් නැහැ. திருப்தி போக போக මේ තෘප්තිමත්කම යන්න ஐயோ இன்னொரு இடம் கிடைக்காதா, අයියෝ තවත් එක තැනක් හම්බ වෙයිද? இதை விட நல்ல சபை கிடைக்காதா, මේට වැඩි ලස්සන සභාවක් හම්බ වෙයිද? இதை விட நல்ல பைபிள் காலேஜ் கிடைக்காதா, මේට වැඩි හොඳ බයිබල් විද්‍යාලයක් හම්බ இதை වෙයිද? விட நல்ல மனைவி கிடைக்காதா, මේට වැඩි හොඳ භාර්යාවක් හම්බ වෙයිද? இதை விட நல்ல புருஷன் கிடைக்காதா, මේට වැඩි හොඳ ස්වාමි පුරුෂයෙක් හම්බෙන්නේ නැද්ද? இதை விட நல்ல அம்மா அப்பா கிடைக்காதா,
මීට වඩා හොඳ දෙමව්පියන් හම්බෙන්නේ නැද්ද? இதை விட நல்ல பிள்ளைகள் கிடைக்காதா? මීට වඩා හොඳ ළමයි හම්බෙන්නේ නැද්ද? இதை விட நல்ல நண்பர்கள் கிடைக்க மாட்டார்களா? මීට වඩා හොඳ යහළුවන් හම්බෙන්නේ නැද්ද? இதை விட நல்ல விசுவாசிகள் கிடைக்க මීට වඩා மாட்டார்களா? හොඳ ඇදහිලිවන්තයන් හම්බෙන්නේ නැද්ද? இப்படியே மனுஷனுடைய வாழ்க்கையில் திருப்தி இல்லாமல் போய்விடுகிறது. මෙහෙම මනුෂ්‍යයාගේ ජීවිතය ඇවිල්ලා තෘප්තිමත්කම නැතුව යනවා. So when satisfaction leaves, the craving for more things come into the heart, and the person is always wanting that, this and the other. Puta, shh, pute, macam, epa macam, kata kerana epa, harus, oh memu ha,